ඊව ප්‍රොමෝ පැක් එකේ ඇති කෝඩ් එක දැම්ම 7788ට SMS කරන්න. ආණ්ඩුව බලයට පත් වූ දා සිට මේ දක්වා සිදු කර ඇත්තේ මෙරට ජනතාව පරීක්ෂණාගාර මීයන් බවට පත් කිරීමයි. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ආණ්ඩුව එබඳු හිතුවක්කාරී අත්නොමතික තීන්දු තීරණ කරලියට ගෙනවිත් සමස්ත රට අර්බුදයකට තල්ලු කර ඇති බව විපක්ෂ නායකවරයා නිකුත් කළ නිවේදනයක සඳහන්. ආණ්ඩුවේ මැදිහත් වීමෙන් ලබා දුන් දියර පොහොර කෑන් පුපුරා යාමෙන් ඔප්පුවන්නේ ආණ්ඩුව කොතරම් නිින්දා සහගත ලෙස මෙරට ගොවි ජනතාව රැවටීමට ලක්කොට ඇද්ද යන්න බව විපක්ෂ නායකවරයා අවධාරණය කරනවා. විපක්ෂ නායකවරයා පෙන්වා දෙන්නේ ගොවීන් වෙත ලබා දෙන පොහොර පිළිබඳව කිසිදු ප්‍රමිතියක්, තත්ත්ව සහතිකයක්, විශ්වාසනීයත්වයක් සහ සෞඛ්‍ය ආරක්ෂිත බවක් නොමැති අතර කොහේ හෝ සිටින ගජ මිතුරු කල්ලියකට මෙහි වාසි හිමිවන බවයි. ආණ්ඩුවේ මේ වගකීම් විරහිත තීරණයේ හේතු කොටගෙන එක් අතකින් රටේ ගොවි පරපුරත් අනිත් අතකින් රටේ ආර්ථිකයත් දශක ගණනාවකට ගොඩගත නොහැකි ලෙස අගාධයකට ඇදවැටීම වළක්වාලිය නොහැකි බව එම නිවේදනයෙන් පෙන්වා දෙනවා. තවදුරටත් කරුණු දක්වමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ජනතාවගේ ජීවිත සමග කරනු ලබන මේ අමානුෂික බියගුළු පලිගැනීම නවත්වන ලෙස ආණ්ඩුවට අවධාරණය කරනවා.